Good day to all of you. Today onwards, we are going to start a new series of lessons that would enhance your day-to-day speech. අද ඉඳලා අපි විශේෂ පාඩම් මාලාවක් ආරම්භ කරන්නයි හදන්නේ. මේකෙදි අපි එදිනෙදා භාවිතා කරන ඉංග්‍රීසි ප්‍රකාශන කීපයක් තමයි අපි කතා කරන්න යන්නේ. But we are going to talk only one expression a day. දවසකට එක ප්‍රකාශනයක් ගානේ තමයි අපි ඉගෙන ගන්න යන්නේ. දවසකට එක ප්‍රකාශනයයි. Today's expression is eat belly full. Eat කියන්නේ කන්න. Belly is an informal term for stomach. ඒක informal වචනයක් අපි බඩ කියන එකට පාවිච්චි කරන. Informal term means a word that can be used with your family members, friends and neighbors. ඔයගොල්ලන්ගේ පවුලේ අය එක්ක, යාළුවෝ එක්ක, වටපිටාවේ අසල්වැසියෝ එක්ක පාවිච්චි කරන්න පුළුවන් විදිහේ වචන. ඒකට අපි කියන informal term එකක් කියලා. Full කියන්නේ පිරුණු. එතකොට eat belly full කියන්නේ බඩ පිරෙන්න කන්න. Eat belly full. මේක හොඳට මතක තියාගන්න. අපි තව එක්ස්ප්‍රෙෂන් එකකින් ඊළඟ දවසේ හම්බ වෙමු.